ආයුබෝවන් යාළුවනේ අද මම ඔයාලට අරගෙන ආවා පැෂන් කොළ සම්බලක් ලේසියෙන්ම හදාගන්න විදිහ. ඇත්ත වශයෙන්ම යාළුවනේ මේ පැෂන් කොළවල විටමින් A, විටමින් C, නියසින් වගේ ගොඩක් විටමින් වර්ග අඩංගු වෙනවා. ඒ වගේම යාළුවනේ දියවැඩියාවට ප්‍රෙෂර් වලට සහනයකුත් මේකෙන් ගන්න පුළුවන්. ડિප්‍රෙෂන් වලටත් හොඳයි. එහෙනම් අපි දැන් බලමු මේ සම්බල හදන්න ඕන වෙන දේවල්. ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා පැෂන් කොළ ගාගත්ත පොල් ටිකක්, තව ඕනෙ වෙනවා රතු ලුණු, අමු මිරිස්, දෙහි, ලුණු කුඩු. හරි යාළුවනේ අපි දැන් බලමු හදාගන්න විදිහ. මුලින්ම පැෂන් කොළ ටික රතු ලුණු, අමු මිරිස් හොඳට සෝදලා අරගන්න ඕන. ඊට පස්සේ යාළුවනේ මේ විදිහට හීනියට කොළ ටික හොඳට ලියා ගන්න අවශ්‍යයි. ඇත්තටම යාළුවනේ කොළ ටික හොඳට හීනියට ලියා ගන්න තරමට තමයි අපිට කන්න ලේසි වෙන්නේ. තව දෙයක් කියන්න ඕන, මේ සම්බල රෑට කාලා නිදාගත්තොත් ඔයාලට හොඳ නිින්දක් ලබා ගන්න පුළුවන්. ඇත්තටම යාළුවනේ මේ කොළ පිට රට මිනිස්සු ග්‍රීන් ටී එකක් විදියට පාවිච්චි කරනවා. ඇත්ත වශයෙන්ම මේ කොළවල ගුණ කියලා නිම කරන්න බැරි තරම්. ඊළඟට යාළුවනේ රතු ලුණු ගෙඩි ටිකක් මම මේ විදියට සිහින්ව ලියා ගන්නවා. මේ සම්බල හදන්න ඕන දේවල් ප්‍රමාණයන් වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ රසවත් ගුණවත් කෑම හදන හැටි බලන්න රහට කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරලා වීඩියෝ එකේ හොඳ නරක තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඊට පස්සේ අමු මිරිස් ටිකත් හොඳට හීනියට ලියා ගන්නවා. ඔයාලට සැරට කන්න ආසයි නම් සුදු කොච්චි උනත් මේකට දාගන්න පුළුවන්. ඊළඟට මම මේ ලියාගත්ත කොළ ටික භාජනයකට දාගෙන ඒකට පොල් ටික, රතු ලුණු, අමු මිරිස්, ලුණු කුඩු ටික එකතු කර ගන්නවා. දැන් මේ ඔක්කොම ටික හොඳට කලවම් කරගන්න ඕන. මේක කලවම් කරද්දී ගොඩක් ඇඟිලි වලින් මිරිකෙන තරමට කලවම් කරගන්න එපා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් ඉක්මනට ඒ වගේම රහට හදාගත්ත ලෙඩ රෝග වලට ගුණ විටමින් බහුල පැෂන් කොළ හෙවත් වැල් දොඩම් කොළ සම්බල. ඉතින් යාළුවනේ ඔයාලත් මේ සම්බල හදලා රස බලන්න. අදට මං යනවා. ඔයාලට බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න.